The Icon තුලින් අද වීඩියෝ වෙන්නේ විශේෂයෙන්ම ලෝක සිනමාව සහ සිනමාවේ යොදාගෙන අපූර්ව තාක්ෂණය ගැන වැඩි උනන්දුවක් දක්වන ඔබ වෙනුවෙන්මයි. ඉතින් වීඩියෝයේ අවසානයේ තෙක් රැඳී ඉන්න ලෝක සිනමාවේ දිශානතිය වෙනස් කරපු විශිෂ්ට ශිල්පීය ක්‍රම 8ක් ගැනත් ඒ වගේම CGI යොදාගෙන ලෝක සිනමාවේ සුප්‍රසිද්ධ චිත්‍රපට දෙකක් තුල සිදු කරපු අපූර්ව දේවල් ද්විත්වයක් ගැන විස්තර ඔබට ගෙන එන්න අප සූදානම්. Motion capture. ඇත්තටම මේක චලන ග්‍රහණය කළ හැකි ඇඳුමක්. අදාළ චරිතයේ රඟ දක්වන නළුවා විසින් මේ විශේෂ ඇඳුම පැළඳගෙන සිය රඟ දැක්වීම සිදු කරනු ලබනවා. එවිට ඇඳුම මගින් ග්‍රහණය කරනු ලබන චලන 3D චරිතයක් බවට පරිවර්තනය කරනවා. මෙහිදී අදාළ චරිත ලක්ෂණ මුල් ආකාරයෙන්ම ඉතා පැහැදිලිව මතු කරගන්න මේ තාක්ෂණික ශිල්ප ක්‍රමයට විශේෂ හැකියාවක් තියෙනවා. Sinbad Beyond the Veil of Mist චිත්‍රපටය තමයි මේ තාක්ෂණය ප්‍රථම වරට යොදාගෙන තියෙන්නේ. Color grading. සරලවම කිව්වොත් color grading කියන්නේ කිසියම් ඡායාරූපයක එහෙමත් නැත්නම් වීඩියෝවක පෙනුම මුල් ආකාරයෙන් වෙනස් කරලා ඇසට වඩාත් ප්‍රිය ආකර්ශනීය ආකාරයකින් ඉදිරිපත් කිරීම. ඡායාරූපයේ එහෙමත් නැත්නම් වීඩියෝවේ විවිධ ගුණාංග වැඩි දියුණු කිරීමක් මෙහිදී සිදු වෙනවා. හොලිවුඩයේ මේ තාක්ෂණය යොදා නිමවුණු පළමු චිත්‍රපටය ලෙස සැලකෙන්නේ ඊතන් සහ ජොයෙල් සියොන් විසින් අධ්‍යක්ෂණය කරන ලද ඕ බ්‍රදර් වෙයාර් ආර් දෝ චිත්‍රපටය. මේ චිත්‍රපටයේ රූපගත කිරීම කරලා තියෙන්නේ ග්‍රීෂ්ම ඍතුවේ වුණත් සරත් ඍතුවේ දර්ශන ලෙස ඒවා කලර් ග්‍රේඩ් කරලා තියෙනවා. Universal capture. motion capture තාක්ෂණයට ශරීරයේ අංග චලන ග්‍රහණය කළ හැකි උවත් මුහුණේ හැඟීම් සහ දෑත්වල චලන ග්‍රහණය කිරීම යට අපහසුයි. මැට්‍රික්ස් චිත්‍රපටයේදී නියෝ සහ ස්මිත්ගේ මේ සටන රූගත කිරීමේදී ඔවුන් සියලුම කෝණවලින් රූපගත කළ හැකි පරිදි කැමරා සවි කරනු ලැබුවා. පසුව ඒවා 3D මෘදුකාංග ඔස්සේ සජීවීකරණය කරනු ලැබුවා. මෙන්න මේ තාක්ෂණය තමයි යුනිවර්සල් කැප්චර් කියලා හඳුන්වන්නේ. ඩි ඒජිං ඉෆෙක්ට් කියන ශිල්පීය ක්‍රමයට මූලාරම්භය සපයන්නේත් මේ යුනිවර්සල් කැප්චර් කියන තාක්ෂණයමයි. Water simulation. සුනාමියක දර්ශන නැත්නම් විශාල වේල්ලක් කැඩී යාම නිසා ඇතිවන මහා ජලකඳක දර්ශන චිත්‍රපට තුළ ඔබ ඕනෑ තරම් දැකලා ඇති. එවැනි දර්ශන සජීවීකරණය සඳහා යොදා ගන්නා තාක්ෂණය තමයි මේ water simulation එහෙමත් නැත්නම් fluid simulation කියලා කියන්නේ. මෙයත් සම්පූර්ණයෙන්ම පරිගණක ග්‍රැෆික් තාක්ෂණය හා සම්බන්ධ ශිල්පීය ක්‍රමයක්. මේ තාක්ෂණය පෙර අවස්ථාවල ටයිටනික් සහ ඇන්ට්ස් වැනි චිත්‍රපටවල යොදාගෙන තිබුණත් එය එතරම් සාර්ථක නොවූ බවයි සඳහන් වෙන්නේ. එය මුලින්ම පරිපූර්ණ වශයෙන් සාර්ථකව යොදවලා තියෙන්නේ 2000 වසරේ තිරගත වුණු වොල්ෆ්ගැන් පීටර්සන්ගේ අධ්‍යක්ෂණයෙන් නිම වුණු The Perfect Storm චිත්‍රපටයේ. iMoCap. Pirates of the Caribbean චිත්‍රපටය ඔබ නරඹලා ඇති. මේ චිත්‍රපටයේ නිෂ්පාදක කණ්ඩායම motion capture ශිල්පය යොදා ගැනීමට තීරණය කළත් සාමාන්‍ය පුද්ගලයන් හා ගැවසීමේ දර්ශනවලදී ප්‍රශ්න මතුවුණා. අදාළ රූගත කිරීම වෙනුවෙන් කැමරා සහ ආලෝක කරන උපාංග අඩංගු විශාල කට්ටල ගෙන ඒමට ඔවුන්ට සිදු වුණා. මෙන්න මේකට විසඳුමක් විදියට තමයි iMoCap suits බිහි වෙන්නේ. ඒත් එක්කම කැමරා 3කින් සමන්විත ජිබ් එකක් යොදා ගැනීම. එක් කැමරාවකින් අදාළ දර්ශනය රූගත කළ අතර ඉතිරි කැමරා ද්විත්වය iMoCap suit එකේ dots ග්‍රහණය කරන්න යෙදෙව්වා. මේ සියලු දේ යොදාගෙන 3D රූප නිපදවනු ලැබුවා. iMoCap suits වල අඩංගු dots මගින් අස්ථි පද්ධතියේ සියුම් චලන පවා ඉතා හොඳින් ග්‍රහණය කරගනු ලබනවා. Crowd simulation.
සමූහ සජීවීකරණය කියන්නේ චිත්‍රපටි, වීඩියෝ වැනි දෘශ්‍ය මාධ්‍ය තුල විශාල සමූහයක චලන සජීවීකරණය කිරීමේ තාක්ෂණය. The Lord of the Rings, The Fellowship of the Ring කියන්නේ වර්තමානයේ පවතින crowd simulation තාක්ෂණය විශිෂ්ට ලෙස භාවිත කළ සිනමා පටයක්. එහි එන සියලුම චරිතවල සියලුම චලන ඒ විතරක් නෙවෙයි ඔවුන්ගේ පෞරුෂත්ව ලක්ෂණ පවා සජීවීකරණය කරලා තියෙනවා. අභිනයන් 150ත් 450ත් අතර සංඛ්‍යාවක් ඒ එක් එක් චරිත තුල කෘත්‍රිම බුද්ධිය යොදාගෙන ප්‍රකාශනය කරන්න මේ චිත්‍රපටය තුල කටයුතු කරලා තියෙනවා. Facial performance capture. මෙහිදී යොදා ගැනුනේ මුව ආවරණයක්. ඒ කියන්නේ face helmet එකක්. මේ හෙල්මට් එක මගින් අදාළ පුද්ගලයාගේ මුහුණේ ඉරියව් සියුම්ව ග්‍රහණය කරලා 3D චරිතයක් ගොඩනගන්න උපකාර කරනවා. මේ ඉතා විශිෂ්ට ලෙස යොදාගත් චිත්‍රපටයක් තමයි ඇවටාර් කියන්නේ. මෙමගින් නිර්මාණය කරන ලබන 3D චරිතයේ මුහුණ සහ සත්‍ය මුහුණ එකිනෙකට ඉතාමත් හොඳින් ගැලපෙනවා. ඩිජිටල් බෑක්ඩ්‍රොප්ස්. මේවා කෘත්‍රිමව නිර්මාණය කළ පසුතල. ඔබ දන්න විදියට කිව්වොත් ග්‍රීන් ස්ක්‍රීන්ස්, එහෙමත් නැත්නම් බ්ලූ ස්ක්‍රීන්ස්. 90 දශකයේ මුල් භාගයේදී මේවා මුලින්ම භාවිතයට ගැනීම ආරම්භුණත් ඒ කාලේ තරම් දියුණු තාක්ෂණයක් නොතිබුණු බැවින් ඒවා භාවිතයට ගැනීම ඉතාම අඩුයි. නමුත් වර්තමානයේ වන විට මේ ග්‍රීන් ස්ක්‍රීන් සහ බ්ලූ ස්ක්‍රීන්ස් බහුලව යොදා ගැනෙනවා. සිනමා ඇසින් ඉතා ආකර්ශනීය සහ හැඟීම් ගන්නවන දර්ශනයක් ලබා දෙන නමුත් ප්‍රායෝගිකව යොදාගත නොහැකි පසුතල කෘත්‍රිමව නිර්මාණය කිරීමට මේ තාක්ෂණය යොදා ගැනෙනවා. හොඳයි. ඔබට මතක ඇති වීඩියෝ ආරම්භයේදී අපි පොරොන්දු වුණා CGI, ඒ කියන්නේ Computer Generated Imagery භාවිතයෙන් ලෝක ප්‍රසිද්ධ සිනමා කෘති තුල සිදු කරනු ලැබූ ඉතා අපූර්ව දේවල් දෙකක් ගැන කරුණු ඔබට කියන්න. අපි දැන් බලමු ඒ කරුණු මොනවද කියලා. අංක 1 Furious 7. Furious 7 කියන්නේ The Fast and Furious series එකේ 7 වෙනි චිත්‍රපටි. මේ සිනමා පටය නිකුත් වෙන්නේ 2015 වර්ෂයේදී. ඒ වෙනකොට මේ චිත්‍රපටියේ බ්‍රයන්ගේ චරිතය රඟපාන පෝල් වෝකර් මිය ගිහින් වසර 2ක්. ඔහු මිය යන විට මේ චිත්‍රපටියේ කිසිදු දර්ශනයක් රූගත කරලා තිබුණේ නැහැ. නමුත් නිෂ්පාදක කණ්ඩායමට ඕන වුණා ඒ චරිතයේ එක්වරම චිත්‍රපටියෙන් ඉවත් නොකරන්න. මොකද Fast and Furious කියන්නේ ෆිල්ම් සීරීස් එකක් නිසා. ඒ සඳහා ඔවුන් අපූර්ව ක්‍රමයක් භාවිත කළා. මෙහි සියලුම රෝගත කිරීම සිදු කරලා තිබුණේ පෝල් වෝකර්ගේ සහෝදරයා කෝඩි වෝකර් යොදාගෙන. පසුව එම රූපරාම තුළ අති විශිෂ්ට ලෙස පෝල් වෝකර්ගේ මුහුණ ප්‍රතිනිර්මාණය කරලා තිබුණා. මේක කොයිතරම් අපූර්ව නිර්මාණයක් වුණාද කියනවා නම් මේ චිත්‍රපටය නරඹන කෙනෙකුට හිතෙන්නේ ඇත්තටම පෝල් වෝකර් මේ චිත්‍රපටයේ රඟපානවා කියලා. Can we not talk about family when family's all that we got? Everything I went through, you were standing there by my side. And now you gon' be with me for the last ride. අංක 2 Iron Man 3. Marvel Studios වලින් මේ Iron Man 3 චිත්‍රපටය නිකුත් කළේ 2013 අවුරුද්දේ. මේ චිත්‍රපටයේ රූපගත කිරීම අතරතුර එහි Iron Man ගේ චරිතය රඟ දක්වන රොබර්ට් ඩවුනි ජූනියර්ගේ වල්ලුකරේ කිසියම් ආබාධයක් ඇති වෙනවා. මේ නිසා මෙහි ඉතිරි දර්ශන රූගත කරන්නේ ඔහුගේම හැඩරුව සහිත වෙනත් සහය නළුවෙක් යොදාගෙන. මෙහි යොදාගෙන තියෙන තාක්ෂණය කොයිතරම් විශිෂ්ටද කිව්වොත් ඔබ එක් වතාවක්වත් Iron Man 3 චිත්‍රපටය නරඹන්න ඔබට කිසිම වෙලාවක පෙනෙන එකක් නෑ ඒ ඉන්නේ RDJ නෙවෙයි කියලා. Slow it down just a little bit.